ඉතින් වෙල්කම් කියලා පිළිගන්න ඕන MSK කම්පියුටර් සායතනයට. ඉතින් අද අපි කරන්න යන්නේ රුපියල් 50000ක බජට් එකකට ෆුල් PC බිල්ඩ් එකක් ඔයාලට හදන්න. ඉතින් මේක ගැන කිව්වොත් එහෙම සාමාන්‍යයෙන් මේකේ මේන් ටාගට් එක අපි ගත්තොත් එහෙම නිකක් ඔෆිස් වගේ ටිකක් ප්‍රොෆෙෂනල් තැනක් තමයි මේකේ මේන් ටාගට් එක. සාමාන්‍යයෙන් ඔෆිස් කොමිදින් ප්‍රයිවට් වේවා එහෙම නැත්නම් දැන් ඔය ස්කෝල වලට එහෙම සාමාන්‍යයෙන් ගොඩක්ම හරියන්නේ මේ වගේ බිල් සමහරලාට අපි ගත්තොත් ඔය ඕනම රාජ්‍ය ආයතනයක් ඒවට සාමාන්‍යයෙන් ලොකු ඩිමාන්ඩ් එකක් තියෙන බිල් එකක්. ඉතින් මේක පොඩ්ඩක් වෙනස් කරොත් පොඩි වෙනස්කම් දෙකක් කරොත් මේක සුපිරි ගේමින් බිල්ඩ් එකක් බවටත් ඔයාලට පරිවර්තනය කරගන්න පුළුවන්. ඉතින් ඔන්න ඕන දෙයකට සෙට් වෙන තමයි මේ PC බිල්ඩ් එක හදන්නේ. ඉතින් ඒ වගේම තමයි මතක් කරන්න ඕනේ දැන් සාමාන්‍යයෙන් ඔය ෆස්ට් ජෙන් සෙකන්ඩ් ජෙන් තර්ඩ් ජෙන් වල කාලේ ඉවරයි. ඉතින් දැන් අපි මේ ලෝ බජට් දෙන්නේ සාමාන්‍යයෙන් 6 ජෙන් වගේ PC. ඉතින් සාමාන්‍යයෙන් 6 ජෙන් වලත් ඔයාලා දන්නවා ඉතින් i3, i5, i7 තියෙනවා. ඉතින් ඔයාලට ඒක බජට් අනුව හදා ගන්න පුළුවන්. ඉතින් මේක 50කට අපිට කට් කරන්න බෑ ලොකු ප්‍රොසෙසර් එකක් දැම්මොත්. ඒ නිසා මේක අපි i3 6 gen එක තමයි මේ PC build එක යන්නේ. ඉතින් graphic card එකක් include නොවුනත් ඔයාලට මේක graphic card එකක් දාගත්තොත් එහෙම ඔන්න ගේමින් වලට හොඳ රිග් එකක් විදිහට මේක හදා ගන්න පුළුවන්. i3 6 gen ඉතින් සාමාන්‍යයෙන් මේවා මීට අවුරුදු දෙකක් ඇතුළත වගේ මේ රුපියල් 15000 20000කට ඒ ආසන්න රේන්ජ් එකකට ගිය ප්‍රොසෙසර්ස් දැන් ඉතින් රුපියල් 6000 මට්ටමට ඔන්න අඩු වෙලා තිනවා මේ කාලෙත් එක්ක. ඉතින් තව පොඩ්ඩක් මතක් කරන්න ඕන දෙයක් තමයි ඉස්සරහට වෙන ඔය වැට් එකේ වැඩිවීම සහ සාමාන්‍යයෙන් ටිකක් කාලයකට සැරයක් ඒ කියන්නේ මේක හැම සීසන් එකකම වෙන දෙයක් තමයි ඔය චිප් ප්‍රශ්න. ඒ වගේම සහ පිට රටවල් වල වෙන යම් යම් සිදුවීම් නිසා පොඩ්ඩක් අවුරුද්දක අග සහ අවුරුද්දක මුල වගේ කාලෙදි පොඩ්ඩක් ගණන් ටිකක් ඉහළ යනවා. ඉතින් තව ටික කාලයක් ඇතුළත පොඩ්ඩක් මේක තව ගණන් වැඩි වෙන්න පුළුවන්. දැන් මේ යන වීඩියෝ කරන කාලය ඇතුළත සාමාන්‍යයෙන් i3 6 gen එක රුපියල් 6000 රේන්ජ් එකේ තමයි යන්නේ. ඉතින් මේකට මදර් බෝඩ් එකක් ඉදලා අපි බජට් හදන හින්දා X110 මදර් බෝඩ් එකක් තමයි අපි මෙතනදී තෝරගන්නේ normal Intel cool එකත් එක්ක. ඉතින් මේ වගේ බිල්ඩ් මම කලිනුත් කිව්වනේ. සාමාන්‍යයෙන් ඔෆිස් එකට තමයි ගොඩක්ම ගැලපෙන්නේ. එහෙම නැත්නම් ගෙදර සාමාන්‍ය වැඩකට. ඉතින් ඒ වගේ දෙයකට ගත්තොත් නම් මේවා අප්ග්‍රේඩ් වෙනවා අඩුයි. එහෙම අප්ග්‍රේඩ් කරන්නේ නැහැ. ඔෆිස් වලට වගේ ගෙදරට වගේ normal වැඩක් කරන්න ගත්තොත් මේ ස්කෝල වලට වගේ එහෙම අප්ග්‍රේඩ් වෙන්නේ නැහැ මේවා. සාමාන්‍යයෙන් ඔහේ තියෙනවා සමහරවිට මේක පාවිච්චි කරන්න පුළුවන් අවුරුදු දෙකද ඔහේ තියෙනවා. ඉතින් ඔයා අප්ග්‍රේඩ් කරන්න ගන්නවා නම් මේකේ තව වෙනස්කම් ගොඩාක් කරන්න පුළුවන්. ලෙවල් 3 4කට අප්ග්‍රේඩ් කරන්න 4 5කට අප්ග්‍රේඩ් කරන්න පුළුවන් මේ PC එක. ඉතින් මේකට අපි 8GB RAM එකක් යූස් කරනවා. ඔන්න DDR4 ඉතින් මේකට සපෝට් කරන නිසා 8GB RAM එකක් වගේම M.2 එකකුත් මේකට යූස් කරනවා. 256GB ම කෙලින්ම M.2 එකම මේකට අපි ගාලා දානවා. ඉතින් graphic card එකක් මේකට යූස් වෙන්නේ නැහැ කියලා කිව්වනේ. ඉතින් ඔයාලා 6 gen එකක් තියෙනවා නම් processor එක i5 6 gen, i7 6 gen දක්වා අප්ග්‍රේඩ් කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඉතින් i7 6 gen වගේ අප්ග්‍රේඩ් කරනවා කියලා කියන්නේ GTX 6060 Super වගේ දෙයක් ලොකු graphic card එකකට පවා ඔයාලට යන්න පුළුවන්. ඉතින් මේකට power supply එක වැඩි මේකට යූස් නැති හින්දා අපි 500 watt supply එක යූස් කරනවා. මේ පුංචි කේසින් එකක් තමයි මේකට සාමාන්‍යයෙන් අපි යූස් කරන්නේ. මේක මිනි කේසින් එකක්. නමුත් ඉස්සරහට ෆෑන්ස් දෙකක් ඉන්ක්ලූඩ් වෙනවා. ඉතින් ඔයා පොඩ්ඩක් ඩයක් ග්‍රැෆික් කාඩ් එකට වගේ යනවා නම් තාම පොඩ්ඩක් කේසින් එක ඉතින් ලොකු කරලා ගන්න. ඉතින් ඒක ඔයාලට වෙනස් කරගන්න පුළුවන් ඇවිල්ලා. මොකද අපි මේක channel එකේ දැම්මම 50යි කියලා මේ ටිකම හදන්න ඕනේ නැහැ. ඔයාලට ඕන නම් මේවා එහෙම මෙහෙම වෙනස් කරගන්න පුළුවන්. ඉතින් Dell brand එකේ ඔන්න අපි normal keyboard එකකුයි ඊළඟට සාමාන්‍යයෙන් normal mouse එකකුයි මේ build එකට use කරනවා. ඒ වගේම Dell අඟල් 19 මොනිටරයක් මේකට යූස් කරනවා. ඉතින් ඒකත් සාමාන්‍ය වයිඩ් ස්ක්‍රීන් මොනිටරයක් තමයි අපි දාලා තියෙන්නේ. ස්ක්වයර් එකක් නෙමෙයි. මොකද කරන වැඩේ වුණත් ලස්සනට හයිඩ් කරන්න ඕනේ තමයි මේක මොන දෙයකට පාවිච්චි කරත්. ඉතින් දැන් කෙනෙක් අහන්න පුළුවන් මේ වගේ පොඩි කේසින් එකක් යූස් කරන්න කියලා. ඒකට හේතුව තමයි පටන් ගද්දිම කිව්වා සාමාන්‍යයෙන් අපි මේක ටාගට් කරන්නේ ස්කෝල් එකට ඔෆිස් එකකට. සාමාන්‍යයෙන් ඒ වගේ පොඩි ප්‍රමාණයක් පොඩි ඉඩක් ඇතුළේ ලොකු PC ප්‍රමාණයක් තියන්න අවශ්‍ය වෙනවා. ඉතින් ඒ නිසා සාමාන්‍ය ලොකු ටේබල් දාන්න ඉඩක් නැහැනේ. ඒ නිසා මේ වගේ පුංචි කේසින් එකක් පොඩි ඉඩක පවා තියන්න පුළුවන්. බොහොම ඉඩ ප්‍රමාණයක තියන්න පුළුවන් අඩු ඉඩ ප්‍රමාණයක. ඒ නිසායි මේ වගේ කේසින් එකක් අපි ටාගට් කරලා තියෙන්නේ. නමුත් මේකේ කූලින් අඳුරුත් එහෙම ලොකු ප්‍රශ්නයක් නැහැ. මොකද ඉස්සරහා මෙෂ් එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම ෆෑන්ස් දෙකක් ඉන්ක්ලූඩ් කරලා තියෙනවා. ඒ වගේ දෙයක් හොඳ වැඩ කිරි ටිකක් මේකේ තියෙනවා. ඉතින් අපි බලමු මේ බිල්ඩ් එක කොහොමද බිල්ඩ් අප් වෙන්නේ කියලා.
listen up, says my teacher. In front of the class, he says if you're not a believer, all my views, that's on you. Better shape up and pay your dues. Of my views, that's on you. I'll be on a flight soon to the end. I sing it, ooh. Gotta know all this propaganda. How do you do? Better get it like my own medicine for you. Never gonna make them think I'll stand there. For all the things that I've said, pushing me closer to the edge. And like John, all I lose, don't mind if I do. For all the things that I've said, pushing me closer to the edge. And like John, all I lose, don't mind if I do. Free as the wind and as strong as a piece of amber. Give me a breath like the fire you'll soon remember. Ooh. I'll be on a flight soon to the end. I'm singing, ooh. Gotta know all this propaganda. How do you do? For all the things that I've said, pushing me closer to the edge. And like John, all I lose, don't mind if I do. Free as the wind and as strong as a piece of amber. Give me a breath like the fire you'll soon remember. Ooh. I'll be on a flight soon to the end. I'm singing, ooh. Gotta know all this propaganda. How do you do? For all the things that I've said, pushing me closer to the edge. And like John, all I lose, don't mind